IELTS කියන දෙයක් කියන්න ආවේ. හරි. ඉතින් ගොඩක් දෙනෙක් අහන ප්‍රශ්නයක් තමයි normally spoken English, general English classes කරන කෙනෙක් ගාවට IELTS classes වලට ගියට කමක් නැද්ද කියන අහනවා. හරි. එහෙම ගියට කමක් නැහැ. හැබැයි ඒ කෙනාට TOEFL ඊළඟට TOEFL ඒ වගේම මොන හරි degree එකක් English සම්බන්ධව තියෙනවා. ඒ වගේම එයා IELTS coach කෙනෙක් විදිහට experience නම්. හරිද? එහෙම නැතුව එයා normal English teacher කෙනෙක් වගේ නම් මම recommend කරන විදිහට IELTS වලට යන්න එපා. මොකද එයා හරි කවුරු හරි කෙනෙක් English knowledge එක දැනගත්ත පමණින් IELTS කියන subject area එක teach කරන්න qualified වෙන්නේ නැහැ. මොකද ඕනම කෙනෙක් අපි හිතමු දැන් අපි ගමු සිමෙන්ති ටිකක් අනන්න පුළුවන් වුණා කියලා කෙනෙක්ට ගෙයක් හදන්න බැහැනේ. අන්න ඒ වගේ තමයි. ඉංග්‍රීසි ටිකක් පුළුවන් වුණාට comprehension එකක් කරන්න කියලා දෙන්න පුළුවන් වුණාට ඒ කෙනාට IELTS exam එක ඔයාව ගයිඩ් කරන්න පුළුවන් වෙන්නේ නැහැ. මොකද IELTS කියන්නේ වෙනමම ස්කිල්ස් චෙක් කරන එක්සැමිනේෂන් එකක්. ඒකට වෙනම ටීචින් ටැක්ටික්ස් තියෙනවා, ටීචින් මෙතඩ්ස් තියෙනවා. අන්න ඒ වගේ ටිකක් තියෙනවා. ඒ වගේම දැන් ට්‍රෙන්ඩ් වෙලා තියෙනවා. මේ ලාබෙට පොඩි පොඩි ගණන් වලට IELTS ක්ලාසස් ගොඩාක් තියෙනවා. ඉතින් ගොඩාක් දෙනෙක් මේ වගේ ක්ලාසස් වලට යනවා ලාබෙට. ගිහිල්ලා අන්තිමට වෙන දේ තමයි ක්ලාසස් වලට යන ගානත් වියදම් වෙනවා. ඊළඟට එක්සෑම් එකත් රිපීට් වෙනවා. ඒතකොට එක්සෑම් ෆී එකත් ආපහු ගෙවන්න වෙනවා. ඒතකොට කාලෙත් යනවා. සමහර වෙලාවට වීසා එකත් රිජෙක්ට් වෙනවා එක්සෑම් එක ෆේල් නිසා. ඒ වගේ ගොඩාක් අලාභ වෙනවා. ඒක නිසා ඔයාලා ක්ලාස් එකක් සිලෙක්ට් කරනවා නම් හරියට ක්වොලිෆිකේෂන්ස් බලලා, ඒ කෙනාගේ බෑග්ග්‍රවුන්ඩ් එක බලලා, ඒ කෙනාගේ නොලෙජ් එක බලලා තෝරලා බේරලා ක්ලාස් එකකට යන්නම් වාලේ යන්න එපා. ඕන තරම් පෝස්ට් දැකලා තිනවා, ඕන තරම් ක්ලාසස් තිනවා, IELTS කරනවා, මෙච්චර ගාණක් ඉන්නවා ළමයි මෙහෙම කියලා. හැබැයි හොයලා බලලා යන්න. හරිද? ඉතින් මං ආයෙත් කියන ඔයාලට English language දන්න පමණින්, English classes කරන පමණින්, spoken English classes කරන පමණින්, ළමයි ගොඩක් ඉන්න පමණින් classes වලට යන්න එපා. හොඳට හොයලා බලලා යන්න.